ඊට පස්සේ මම මේක ඇසසරිස් ටික ගැන කතා කරනවා පොතේ තියෙන පියන් තුන සහ තනි දොර තිබෙන ඩ්‍රෝවින් එකත් එක්කම කතා කරන්නම්. මෙතන දොර එනවා පියන් තුන මේ විදිහට හැකිලෙන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ උඩින් බලනකොට පේන ආකාරය මෙන්න මේ විදිහට තමයි තියෙන. උළුවස්ස තියෙනවා මේ පැත්තේ දොර තියෙනවා. ඊට පස්සේ අපි කතා කරොත් මෙන්න මේක මම ඔය මුලින්ම ගත්ත එක. මේකට කියනවා side pivot hinges. එතකොට මේක එන ස්ථාන ටික ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා දැන් උළුවස්ස අයිනේ. මෙන්න මෙතන දොර සයි වෙලා තියෙනවා. ඒ වගේම ඔන්න ඔය තැනට තුනක් පැමිණෙනවා side pivot hinges. ඒ වගේම මේ විදිහටම තමයි අනිත් පැත්තේ දොර සයි වෙලා තියෙනවා. අන්න එතෙන්ටත් side pivot hinges තුනක් එතන. ඊට පස්සේ මීට අමතර යෙදෙන තැන තමයි ඔන්න ඔය මැද ඔන්න 1 සහ 2 කියන දොරවල් දෙක අතර උඩට සහ යටට pivot hinges side pivot hinges දෙකක් කියනවා. මැදට එන hinge මයික කියන ආයි මෙතන මැදට 3 සහ 2 කියන දොරවල් දෙක අතර ආයි hinge එකක් පැමිණෙනවා. 1 2 3 4 5 6යි 7යි 8යි 9ක් පැමිණෙනවා. ඊට පස්සේ ඔන්න උතන මැද කොටසට මෙන්න මේ අනිත් hinge එක තමයි උතන ඊළඟ කතා කරන්න ඕනේ handle pivot hinges. handle pivot hinges කියන්නේ ඔයගලන්ට පේනවා 1 සහ 2 කියන දොරවල් දෙක. ඔන්න ඔය දොරවල් දෙක ගත්තාම ඒක රේඛාවෙන් ඇතුළට එබිලා තියෙන්නේ. ඒ හින්දා අපිට තියෙන තනි රේඛාවකට ගන්න එක හැන්ඩල් එකක් වෙන්න ඕනේ. එතනින් ඇදලා තනි රේඛාවකට ඒ දොරවල් සෙට් එක ඔන්න රේඛාවට ගන්නවා. එතනට සාමාන්‍යයෙන් මැද කස්ටමර්ට අල්ලන්න පුළුවන් මට්ටමේ හැන්ඩල් pivot hinge එක එන්න ඕනේ. ඊට පස්සේ තියෙනවා රෝද 4ක් වෙනවා. මේකට කියනවා top pivot hinges නැත්නම් upper pivot hinges කියනවා. ඒක outer එකට තමයි ඔය සම්බන්ධ වෙන්නේ. ඔන්න ඔය කියනා වූ ස්ථානයේ උඩින් තමයි ඔන්න ඔය upper pivot hinges කියන එක සම්බන්ධ වෙන්නේ. ඕකම එන ස්ථානේ. ඕකේ තව විශේෂ කාරණාවක් තියෙනවා. ඕකේ යට තියෙන නට් එකක්. ඒ නට් එකෙන් පුළුවන් අපිට දොරවල් ටික බැස්සොත් දොරවල් සෙට් එක උස්සන්න ඇඩ්ජස්ට් කරන්න. ඇඩ්ජස්ට්මන්ට් එකක් ඔන්න නට් එකෙන් අපිට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන hinge එක තමයි ඔන්න upper pivot hinges. ඊළඟට තියෙනවා bottom pivot hinges. ඒ වගේම බිමට සයිවන බිම outer එකට සයිවන රේලින් එක තමයි ඔය තියෙන්නේ. ඒකට කියනවා bottom pivot hinges. මම ඔය කළු පාටින් මාක් කරලා තියෙන තැන් දෙකට තමයි ඔන්න ඔය දෙක පැමිණෙන්නේ. ඊට පස්සේ ඔය top pivot hinges bottom pivot hinges. ඊට පස්සේ තියෙනවා transmitter එක. ඕක එන්නේ ඔය transmitter handle එක. ඊට පස්සේ මේ transmitter එක අපිට පුළුවන් ඔන්න ඔය ආකාරයට බැරල් එක දාලා transmitter එක adjust කරගන්න පුළුවන්. ඒකට ඒ rods දෙක දික් වෙනවා අඩු වෙනවා. ඊට පස්සේ ඕකට දාන්න ඕනේ transmitter rod එක. ඒතර උඩට එකයි පහළට එකයි සාමාන්‍යයෙන් 4ක් වගේ දිගට තමයි තියෙන්නේ. ඕක සවි කරන්නේ අපි අර handle pivot hinges එක රතු පාටින් මාක් කරලා තියෙන තැන side එකෙන් තමයි ඔන්න ඔය transmitter එක එන්නේ. ඒක එන්නේ ඔන්න මම කොටු කරන ස්ථානයට තමයි ඔන්න transmitter එක එන්නේ. ඒක ඉන්නේ ඇතුලෙන්. ඒක දැම්මහම වෙන්නේ ඔන්න ඔය විදිහට ඈත් වුණාම උඩට කූරයි යටට කූරයි transmitter rods දෙක outer එකේ හිර වෙනවා. එහෙම වුණාම වෙන්නේ අපි දැන් දොර ඇදලා ගත්තාම එක රේඛාවක තියාගන්න පුළුවන් ඔන්න ඔය transmitter rod දෙක දැම්මාම. නැත්තම් වෙන්නේ අපේ ඔය දොරවල් ටික එකට එක හරියට සීට් වෙන්නේ නැහැ. ඔතන තියෙනා වූ ગેප් එකෙන් එයා තල්ලු වෙන්න බලනවා. ඒ හින්දා තමයි අනිවාර්යෙන් transmitter rod එක දාන්නේ. මේ විදිහට ඇඳලා ගත්තාම ඔන්න ඔය විදිහට 1 2 3 කියන පියන් ටික ඇඳලා transmitter rod එක නොතිබුණොත් අර ඇතුළට නිරා යන්න බලනවා. ඒකට තමයි අපි transmitter rod එක භාවිතා කරන්නේ. මේක එතකොට වෙළඳ පොලේ ගන්න තියෙන්නේ handle එකට වෙනම ගාන හැදෙන්නේ, transmitter එකට වෙනම ගාන හැදෙන්නේ, rod එකට
වෙනම ගාන හැදේ. ඔය ගාන තුන එක සෙට් එකේ ගණන් 3කට තමයි ගන්න තියෙන්නේ. ඊට පස්සේ ඔන්න රොඩ් එක ඊට පස්සේ තියෙනවා ඔකට කියනවා ප්ලස් බෝල්ට් එක නැත්නම් ප්ලස් සොකට් එක කියලා කියනවා. ඕක ඉන්නේ අපේ පියන් ටික ගත්තාම දොර පැත්තේ නෙමෙයි අනිත් පැත්තේ 1 2 3 කියන පියන් තුනට තමයි භාවිතා වෙන්නේ. ඔන්න 3 කියන පියන ගැට්ටට නැත්නම් අයින් තමයි කොසයි වෙන්නේ. ඒකත් අර පියන් ටික තනි රේඛාවේ තියාගන්න තමයි ඔන්න ප්ලස් බෝල්ට් එක නැත්නම් ප්ලස් සොකට් එක භාවිතා කරන්නේ. ඒකත් අවුටරේට තමයි පැටලෙන්නේ. ඊට පස්සේ තමයි මේ තියෙන්නේ ඩෝ හැන්ඩල් එක සහ ඩෝ ලොක් එක. ඔක කින්ලොන් බ්‍රෑන්ඩ්ස් වලින් තියෙන්නේ. ඔය තියෙන්නේ ලොක් එක. ඊට පස්සේ හැන්ඩල් සෙට් එක ඒ ටික තියෙනවා. ඊට අමතරව තියෙනවා කීස් තුනත් එක්ක ලොක් බැරල් එක තියෙනවා. ඔය කින්ලොන් කියන බ්‍රෑන්ඩ් එක ඔය තියෙන්නේ ලොක් බැරල් එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඔක සායි වෙනවා දොරට සායි වෙනවා ඔන්න ලොක් එක දොරට සායි වෙනවා. ඉතින් ඔන්න ඔය ඇසසරිස් ටික එනවා. ඊට අමතරව මම පෙන්නන්න ඕගලන්ට මේ තියෙන බ්‍රැකට් එක ෆෝන බ්‍රැකට් එක දොරට සායි වෙන මේක අපිට බාර් එකක් විදිහට ගන්න පුළුවන්. නැත්නම් ඔය බ්‍රැකට් විදිහට වෙනම ගන්නත් පුළුවන්. ඉතින් ඔය කියන්නා වූ ඇසසරි සෙට් එක තමයි වෙන්නේ. දොරේ පියන් ගාන වෙනස් වෙන විට ඔය ඇසසරිස් ටික ගන්න තියෙන නම්බර්ස් ප්‍රමාණය වෙනස් වෙනවා. ඒකත් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. ඒ වගේම මම හිතනවා මේකෙන් ඔයාලට මොනවාම හෝ අදහසක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. මොනවා හෝ තියෙනවා නම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. අඩුපාඩු තියෙනවා නම් කියන අපි ඒවත් අදාගෙන අපේ channel එක ඉදිරියට කරගෙන යමු.